Finally, Pasi has come back to SmackDown. So, you think you're untouchable? Word life. This is basic thugonomics. This is basic thugonomics. පසියා මේ වීඩියෝ එක ගෙනාවේ පසියාගේ 4000 ෆෑන්ස්ලා වෙනුවෙන්. This is basic thugonomics. Alright, අපි හැමෝම සුපර් හීරෝ මූවිස් බලලා තියෙනවා. බහුතරයක් සුපර් හීරෝස්ලාගේ තියෙන ලක්ෂණයක් තමයි අන්ඩර්වෙයාර් එක උඩින් අඳින එක. හැබැයි ඒ බැට්මෑන්, සුපර්මෑන් ඔය වගේ මේල් සුපර් හීරෝස්ලා සාමාන්‍යයෙන් ෆීමේල් සුපර් හීරෝස්ලාත් අඳිනවා ගොඩක් අඩුයි. හැබැයි ලංකාවේ ඒ වගේ පැන්ටි වුමන් කියලා කරලියට ආපු අලුත්ම සුපර් හීරෝ තව පොඩ්ඩෙන් වැටෙනවා. එතකොට මේක බලන උඹලා හිතනවා නම් ඇයි යාට සුදු පෑන්ට් එකක් අඳින්න බැරි වුනේ? එහෙම වුණා නම් එහෙම පේන්නේ නෑනේ කියලා. Let Pasiya explain that. මේ රංගනයෙන් ඇත්තටම කියවෙන්නේ තමන්ට පීරියඩ්ස් හැදිලා තියෙන මෙන්සස් තත්ත්වයක ඉද්දි තමන්ගේ කොල්ලව හම්බෙන්න ගිහිල්ලා සංසර්ගයේ යෙදුණු අවස්ථාවක්. ඉතින් ඒක නිසා තමයි ඒ පෑන්ටි එකෙන් රතු පාට පෙන්වන්න බැරි නිසා රෝස පාට පෙන්වලා තියෙන. ඔයගොල්ලන්ට පැහැදිලිව බැලුවොත් පේනවා ඇති අරුත් අම්බානක උගේ ඇඟෙත් රතු පාට තියෙනවා. ඉතින් ඒකෙන් කියවෙන්නේ පැහැදිලිවම ඔව් අනේ ඔක පොඩි අයත් බලනවා. එහෙනම් පොඩි උන් පලයන්. ලස්සන, ඇත්තටම ලස්සනයි පසියා. පසියා හැමෝටම බයින්නේ නෑ එහෙම. ලස්සනයි හැබැයි චූටි සමනලෙක්. because පසියාට තියෙන ඊට වඩා ඔයාලා හෙඩ්සෙට් ගහගෙන මේ වීඩියෝ එක බලන්න. අද කාලේ විවිධාකාරයේ ටොප්ස් එනවා. ඉතින් කෙල්ලොන්ට ඒ වගේ ලස්සන ටොප්ස් එද්දි කොල්ලොන්ට ලස්සන ෂර්ට්ස් එනවා. හැබැයි කවුරුත් කතා කරන්නේ නෑ ලොල්ලෝ ගැන. උඹලාට තමයි ඇත්තට මේ සමනලය එන්න ඕනේ. හැබැයි ඒක පොඩ්ඩක් ටැපල් වුණ නිසා උඹලාට අපි දීලා තියෙනවා මෙන්න මේ වගේ හાર્ට් එකක්. හાર્ට් ටොප් එකක්. උන් මයිල් බාලත් නැද්ද මං? Yes, sweet, I goal face you. කුඹුර වැඩ කුඹුර වැඩ කියලා බලන්නේ ගේමක් ගන්න ඕන හින්දා කරනවා බලන්න. කුඹුර වැඩ කුඹුර වැඩ කියලා කුඹුරු වැඩ කුඹුරු වැඩ. බලන්නේ ගේමක් ගන්න ඕන හින්දා කරනවා බලයක් වල ඔක්කොම කියන්න. කුඹුරු වැඩ කුඹුරු වැඩ කියලා බලන්නේ ගේමක් ගහන්න ඕන හින්දා ගහනවා බල් ටිකක්. හරි කොල්ලෝ ගහපන්. ඔබ කුඹුරු වැඩක්ම කරගෙන හිටා. Skip it up and that up. උඹ දිහා දැන් අපි මොකෙක් බලනවා වගේද බලන්න ඕනේ? මල්ලි ඕ කම්පියුටර් එක ආපුවම එනවා. කොල්ලෙක් දිහා බලනවා වගේද? කෙල්ලෙක් දිහා බලනවා වගේද? කොන්න. මට මම නොවී ඉන්න ලෝකෙ නේද? මාව මරාගෙන කාපියව. නොදෙන ඈතට වෙලා බිම අපි එකෙන් නවලෝක මුල් උඹලා ඒ දැක්කේ දැනට හඳුනාගෙන තියෙන මානසික රෝග ඔක්කොම එක වීඩියෝ එකකින්. ලස්සනයි. සඛියෝ RV එකක් දෙනවද? ලස්සනයි. මම සින්දුවක් කියන්නම් මේ හැබැයි වචන පොඩ්ඩක් එහෙ වුණොත් No. වෙන භාෂාවක් හින්දා සමාව නෑ ඒකට ප්‍රශ්නයක් නෑ. Carry on, carry on. පිට විශාල සද්දයක් ඇහුණා. ලස්සනයි අක්කියෝ. ඒත් ආයි කියන්න එපා. ඔව් මේ දවස්වල ඇත්තටම ලංකාවේ කෙල්ලොන්ට අවධානය අඩු වෙනකොට ඒ කියන්නේ පෙන්වන්න පුළුවන් ගොඩක් දේවල් පෙන්නලා අවධානය අඩු වුණාම ඇත්තටම ලීක් කරගෙනත් වැඩක් නෑ. මොකද දැනට කට්ටියම පන්නන ලෝක ප්‍රසිද්ධ බඩුවක් ඉන්නවා. මොකද දැනට ලංකාවේ ඔක්කොම අර රැළට බල්ලෝ බැලියෝ පස්සේ දුවනවා වගේ එකම එක බැලියෙක් පස්සේ දුවන නිසා මේකට සෙකන්ඩ් නොවී ලංකාවේ කෙල්ලෝ පසිය කියලා දුන්න ටෙක්නික් ඔක්කොම අතෑරලා අලුත් ටෙක්නික් එකක් අපේ කාන්තාවක් හොයාගෙන තියෙනවා. ඒ තමයි මෙන්න මේක. ඉතින් ඒක දැකලා නැත්නම් මේක බලන උඹයි පසියයි විතරයි. අපි ඒකට ඇත්තටම ස්තුතිවන්ත වෙන්න ඕන. අපි වාසනාවන්තයි අපි ඒක දැකපු නැති එකට. Bitch. පිස්සු. No, God! No, God, please, no! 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 නෑ බොල. තෝ හිතුවට මං ගංජා ගහනවද? නිසා ආසම කෑම නොකා හිටපු කාලේ දැන් ඉවරයි. හඳුන්වා දෙනු ලබන නවතම එයාර් ෆ්‍රයර් එක මගින් සෞඛ්‍ය ආරක්ෂිත වගේම ඉතාමත් අනර්ඝ You're gay! රස ආහාර අපිට මේ එයාර් ෆ්‍රයර් එකේ පිළියෙල කරගන්නට පුළුවන්. රෝල්ස්, පැටිස්, කට්ලට්, වම්වටු, අල චිප්ස් වගේ දේවල්. වම්වටු. මූ ඒක අරන් තියෙන වම්බටු. He's gay! කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැන්. There you go there. Savitha Rajput ලංකාවේ නෙවෙයි. හැබැයි ඉන්දියාවේ කෙල්ලෝ ටෙඩියොත් එක්ක ලිප් කිස් කරනවා නෙවෙයි, ඇත්තටම කනවා. එහෙම කරනකොට ලංකාවේ කෙල්ලෝ ලිප් කිස් කරේ ටෙඩියොන්ට නෙවෙයි. ෆස්ට් ටයිම් තොලක් දානවා වගේ. එල එල එල. නෑ කවුද බාර ලෙස්බියන් කෙල්ලෙක්ද? උඹලා එනවද බං අපිත් එක්ක රැප් කියන්න? අ ලෙස්බියන් කෙල්ල. ආ හරි හරි ඒ කෑල්ල හරි. අතන ලෙස්බියන් එක්කෙනෙක් ඉන්නවනේ එයා කියන්නේ අරයට. Who says I'm gay? You are gay. පහද බලන්න. ඔයා මේක දන්නවද? සෙම්මෙලෑඩ දෙක සෙම්මෙලෑඩ දෙක සෙම්මෙලෑඩ දිග 7 online 7 online say say. ඔයගොල්ලන් මේ දකින්නේ අසෙන් කලින් ෆ්‍රෙෂ් පිට දාපු දැන් වේලීගෙන යන බෙට්ටා. 7 online 7 online say say. Come on. දාපු නෙවෙයි ඇත්ත. Come on. 7 online 7 online. දන්නවද? මම ඒක නම් දන්නේ නෑ හැබැයි මෙහෙම එකක් දන්නවා. කොහොමද? ඒක නම් දන්නේ නෑ හැබැයි මෙහෙම එකක් දන්නවා. මම ඒක නම් දන්නේ නෑ හැබැයි මෙහෙම එකක් දන්නවා. ඔය රැප් වහිනවා ලංකාව රැප් බලනවා එක එක කාලෙට එන ඔය රැප් රැල්ල ගාව මම දන්නේ නෑනේ ගොක්ක. උඹලා ඉස්සර ඉස්සර කාලෙ කරපු රැප් තාලේ උඹලා තරංග උඹලා තරංග කරනවා මගේ මාළු නට මගේ මාළු නටනවා පොල් ගස් ගානේ බඩ ගාපු මොකද්ද අරු කරන්නේ? මගේ මාළු නටනවා පොල් ගස් ගානේ බඩ ගාපු උන් රීගෙන රැප් I got broads in Atlanta, just to lean the family. කරන තාලේ මොන්ටිසෝරි ළමයි වගේ ඕවා බොක හින්දා තමයි මල්ලි බලන්නේ නැත්තේ ඕවා ඔන්න බලපන් බලපන් මෙව්වා මං හය වසරේ ආච්චි පොත අරන් නවත්තන්න නැතුව එක දිගට කියවනවා වගේ. ගේ බීට් එක රස්තා සා සුපිරියා වා සුපිරිය. සුපිරියක් පාවිච්චි කරලා තියෙනවා. රෑට සමහර දවස්වලට කන ළඟට එන මදුරුවෝ ඊට වඩා ලස්සනට සින්දු කියනවා. ඔයගොල්ලන් මෙච්චර කල් හිතන් හිටියේ මල් සරා කියලා කියන්නේ ඇත්තටම මෙන්න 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 මේ වගේ බබෙක් කියලා. නෑ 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 නෝ මේ ඉන්නේ the original මල් සරී. ඒ වීඩියෝ එකේ වැරද්දක් උඹට පෙනුණා නම් ඇත්තටම මේකේ වැරද්දක් තියෙනවා. හැබැයි උඹ හිතනවා වගේ ඒ දුන්න අල්ලන් ඉන්න පැත්ත නෙමෙයි වැරද්ද තියෙන්නේ. දුන්න අල්ලන් ඉන්න පැත්ත හරියටම හරි. හැබැයි දුන්න හදලා තියෙන මැටීරියල් එක තමයි මෙතන වැරදි. ඔබගෙන් මිදිලා ජීවත් වන්නේ කොහොමද ඔබගෙන් සැමදා පාළුවේ. යාළුවෙක් එක්ක කෝල් එකක ඉන්නකොට ස්පීකර් දාලා කතා කරද්දී වැරදිලා වීඩියෝ කෝල් ඔන් වුණාම දැනගනින් තෝ පැටලෙන්නේ ඉන්න ලොකුම දැයේ මම තමයි තෝරා මෝරා ශරාක් ආ උඹ ශිරාෆ්ද එහෙනම් මම ජිරාෆ් ආ. Boom, bam, bop, bada bop, boom, pow. La vida es un carrusel. පාසල් කාලේදී කුඩා ළමුන්ට ශිෂ්‍යත්ව අධ්‍යාපනය ලබා දෙන අතර නිවාඩු කාලයේදී උසස් පෙළ සිසුන්ට ලිංගික අධ්‍යාපනය ලබා දෙන ගුරුවරියක්. එතකොට ඔයාලා බලනවා ඇති ඔය විදියට ඉගෙන ගන්න ළමයින්ට අඹ සරණයි නේද කියලා. නෑ. ඒ විදියට ඉගෙන ගත්ත ළමයි ලොකු වුණාම මෙන්න මේ වගේ ටැලන්ට් එකක් ඔවුන් පෙන්නුම් කරනවා. ඉන්ටර්විව් එකකට ගියාට පස්සේ ඔබට තියෙන විශේෂ හැකියාව මොනවද කියලා ඇහුවම, රැප් එකට නටන්න පුළුවන් කිව්වම, එන ඉදිරිපත් කරලා පෙන්නන්න කියලා කිව්වම. උඩින් ගිහින් තිබ්බ උන් ගොඩක්. ඩැඩි කෙනෙක් නෙමෙයි බබ්බු ගොඩක් හැබැයි වඩා අපි ජීවිතේ හින්දා කැරියු දාන පින්ඩාම ඉතුරු වුණා පින්ඩාම සතුට වෙනු තැටි උඩට බඩු දාලා පින්ඩාම. ගාන තුනී වෙන්න සුරා මේරේ මචං. ඇයි කරොත් වැඩ ෆුල් ස්ටොප් මං දැම්ම නෑනේ කොමා. පාප මිත්‍ර සේවන මාව හරි පාරේ අරන් ගියා. ලස්සනයි බ්‍රදර්. ඊළඟ වටේට උත්තර කරන්න. කරගෙන ඉඳලා තියෙන්නේ නිකන් අල්ලන් ඉඳලා තියෙන්නේ මම. හැම වෙලේම මාව වීඩියෝ කර කර මට කරදර කරන්න එපා. තේරුණාද? හැම වෙලේම මං මොනවා කරත් මං ඇත්තටම ඔයා මං බාත්රූම් එකට යන ටික විතරයි ඔයා වීඩියෝ කරන්නේ නැත්තේ. මං ආසයි ඒකත් ගන්න. මං මොනවා කරත් මෙයා කරන්න කැමති. ඕකේ. අදට ඇති. Because bypass කියන දේ අහලා තිබ්බට පස්සේ අදමයි දැක්කේ තවත් එකෙක්ගේ පුකක් තමන්ගේ පපුවට බද්ධ කරගත්ත. All right. Until we meet again, Pasi have to say, God bless you. Stay chill, 'cause Pasia is here.